Hi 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 hi. Marvel එකෙන් පිස්සු හැදෙන වැඩක් කරලා තියෙනවා. හරිද? ඒක තමා ඩූම්ස්ඩේ එකේ ට්‍රේලර් එක රිලීස් කරලා. I mean, how? හරි, දැන් මෙච්චර කාලයක් ඉඳලා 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 දැන් රිලීස් කරගන්න. අවුලක් නෑ. එනකන් හිටියේ. මං ඕන නැතිව කියනවා, ඇත්තටම මං පට්ටම එක්සයිට්ලා ඉන්නේ. ෂේ. ඕකේ. අපි දැන් එහෙනම් ට්‍රේලර් එක බලන්න යන්. Marvel Doomsday trailer එක. හරි, පටන් ගද්දි තියෙනවා Xavier ගේ ස්කූල් එකේ මේක හරි දොරේ ගහලා තියෙන සීන් එක වගේ එක. Okay, here we go. Something's coming. Something we may not be able to deter. Before this day is done, we shall be faced with an unthinkable decision. Shit. I've fought with many warriors in my time. A scene එක. දැන් Thunderbolts එකේ අන්තිමට මතක විදියට හරිද? Thunderbolts එකේ අන්තිමටනේ Fantastic Four post credit scene එක පෙන්නන අර ෂිප් එක ගැන එක. එතකොට එතෙන්ට කොහොමද තෝර් ආවේ? The hell, bro? Are stronger than all of us put together, and they died. They died facing enemies and threats මට සිරි වෙනවා. that scared me far less than this. Holy moly. Thor versus Doctor Doom. Okay. අම්මට series. Gambit versus Shang-Chi. A fight එක නම් කලින් ලීක් වෙලා තිබ්බනේ. ඒක මං දැක්ක කලින්. සයික්ලොප්ස් ඉන්නවා තව. ඕකේ එයාවත් වෙන්න ඕනේ කලින්ම. Everything that they sacrificed will be for nothing. Loki, the god, the myth, the legend. Marvel එකේ මං කැරක්ටර්ස් තෝරගන්න ගියොත් එහෙම දෙන්නෙක් මං තෝරගන්නේ ස්පයිඩර්මෑන් ලොකි. I don't know. මං ඒ දෙන්නා තමයි තෝරගන්නේ. Put aside your petty squabbles. ඒ එතන අර ෆැන්ටස්ටික් ෆෝර් එකේ ඉන්න මෙයා නේද රොබෝ. ඒ යෙලේනා ෆයිට් කරන්නේ මං හිතන්නේ අර ඒක වෙනස් වෙන්නේ කවුද ඉන්නේ? ජිමි නෑ. And presume nothing except this. අන්න හරි මං නම දැන් නෑ පොඩ්ඩක්. You return. You will return as brothers and sisters. Wakanda forever. But mark my words. ඒ මේ ගූස්බම්ප්ස් යන්නේ. The hell? Need a miracle. මං නිදිමතේ හිටියේ, හැබැයි මං මේක දැකලා නැගිටලා මේ දැන් කරන්නේ. It's not possible. It's not possible. What? God. Okay, I'm about to cry now. Okay, I need some time to process. Ooh. Hi. Trailer එක මං බැලුවා තුන් හතර පාරක් දැන්. හරිද? ප්‍රොසෙස් කරනවා කියලා මං නෑ ඇඬෙන්නත් ආවා අර අන්තිම සීන් එකෙන්. ට්‍රේලර් මං තුන් හතර පාරක් දැන් බැලුවා. ඕකේ අපි දැන් බ්‍රේක් ඩවුන් එක කරගෙන යන් හරිද? බ්‍රෝ. Shit. I did record now. මට පිස්සු හැදිලා තියෙන්නේ හරිද? God, I need to record that again. God, fuck this. Marvel, fuck you. Oh. Okay, let's do the breakdown again. අර චාල්ස් එක්සේවියර් ගේ ස්කූල් එකේ මේක වෙන්න බෝඩ් එක ඉස්සල්ලාම මං හිතන්නේ මේක අර මල්ටිවර්ස් ක්ලෑෂ් එක හරි මං හිතන්නේ එහෙම සීන් එක. To deter. Before this day is done, we shall be faced with an unthinkable මං දැන් මේ බලන්න 10 වෙනි පාර විතර. ඉතින් මට ඒක මොකක් හරි ගන්න ඕන එක්ක ලයිට් එක දාන්න ඕන එක්ක රෙකෝඩ් කරන්න ඕන තියෙනවා. I'm going crazy now. I've fought with many එතන අර මං සීන් එක කිව්ව සීන් එක තියෙනවා. තෝර් ඔක්කොටම කලින් එයාලා හම්බෙලා තියෙනවා. ෆැන්ටස්ටික් ෆෝර් සෙට් එක. Than all of us put together, and they died. They died No facing more. enemies හරි. ඒක නම් මතක නෑනේ. එන්නේ පටන් ගන්නවා තියෙනවා. that scared me far less බකෝ නම් දන්නවනේ. than this one. A fight එක Thor versus Than this one. Doom, Doctor Doom. It's gonna be hectic and super fucking awesome, bro. It's gonna be fucking awesome. මං හිතන්නේ මේක වෙන්න ඇති වැඩිම මිනිස්සු ගානක් බලන් ඉන්න මූවි එක දැන්ට. මං දන්න විදියට. No offense. Everything that they sacrificed will be for nothing. Loki! Loki දැන් time of God වුණාට පස්සේ. නෑ නෑ time of නෑ නෑ time of God. God of multiverse timelines. හරි මොකක් හරි. ඇත්තටම අර වුණානේ එහෙම සීන් එකක්. හරිද? මල්ටිවර්ස් අර ටයිම්ලයින්ස් එක ඔක්කොම අල්ලගෙන ගහක් වුණානේ. ඒක දැන් ගහක් විදියෙන් තියෙන්නේ. How the hell is he's here? How the hell he is here? I don't know. මට තේරෙන්නේ නෑ. මේ සිරාට මූ කොහොමද එතන ඉන්නේ? Stand together. How the fuck? Put aside your petty squabbles. මෙයාගේ නම මතක හිටින්න හැම වෙලේම Y එකෙන් පටන් ගන්නවත් තියෙනවා. And මං නම දාන්න යටි. accept this. මේ චාල්ස් කතා කරගන්න සීන් එකක්. You will return as brothers and sisters. But mark my words. මේක ගහ මට සිරි ඒක. ඕ. We're going to need a miracle. We don't need miracle කියලා මිරකල් එකක් වෙනවනේ ඉතින් ඇත්තටම. How the hell is Steve Rogers there? Like how? ඌ වයසට ගියා. කැප්ටන් ඇමරිකා කියලා කෙනෙක් ඉන්න විදිහක් නැහැනේ ඒ යුනිවර්ස් එකේ. ලයික් එයා වයසට ගියා ඒ වෙලාවේ. අන්තිමට එයා පෙන්නම වයසට ගිහලා ඉන්නවා. ඒතර මේ ලොවෙත් එක්කොම වෙන මල්ටිවර්ස් එක නැත්තම් වෙන මොකක් හරි දෙයක් වෙලා තියෙනවා. ඉතින් මාවල් එකේ කට්ටිය නම් පිස්සු හදන්න තමයි හදලා තියෙන්නේ. ඇයි එහෙම කරන්නේ? I mean why? Don't do this. Oh. Shit. මම මේක අදම කරේ මට මාර නිදිමත හිටියේ. ඊට මට මේක හෙට දාන්න ඕනේ. ඒ කියන්නේ ඇත්තටම I love this shit. I really love this. හරිද? එතකොට නෝම තමයි ට්‍රේලර් එක. ස්පයිඩර්මෑන් ප්‍රීමියර් බලන්න යනවා. ඩූම්ස්ඩේ එකේ ප්‍රීමියර් බලමු නේද? බලමු බලමු. හරිද? Yeah, so Avengers Doomsday ගන්න ඔය ට්‍රේලර් එක රියැක්ට් කරේ. ඇත්තටම මේක රියැක්ට් වුණා. හරි, එහෙනම් බයි බයි. මං දැනටම මිලියන මිලියන 18ක් දැනටම. Okay. Okay. හරි. Okay, bye bye. See you..